අපි කතා කරමු cardiac axis deviation එක ගැන. cardiac axis deviation ගැන කතා කරන්න වෙන්නේ අපි දන්නවා අපිට ECG එකක් කියවනකොට අපිට වැදගත් වෙනවා ECG එකේ strip එකේ rhythm එක, ඊට පස්සේ rate එක, ඊට පස්සේ axis එක සහ waves. එතකොට අපි දන්නවා rate එක ගණනය කරන විදිය සරලව කිව්වොත් එහෙම normal ECG pattern එක කියන්නේ regular rhythm එකක් තියෙනවා නම් අපිට පුළුවන් RR interval දෙකක් අතර තියෙන විශාල කොටු සංඛ්‍යාව 300ෙන් බෙදලා rate එක ගන්න. එහෙම නැත්නම් පොඩි කොටු සංඛ්‍යාව ගණන් කරලා ඉවරලා ඒක 1500ෙන් බෙදලා rate එක ගන්න. එතකොට මේ ECG pattern එක irregular නම්, ඒ කියන්නේ rhythm එක irregular නම්, regular නැත්නම් ඒ කියන්නේ RR interval අතර තියෙන විශාල කොටු සංඛ්‍යාව සමාන නැත්නම් interval එකින් එකට වෙනස් වෙනවා නම් ඒක අපි කියනවා irregular pattern එකක් කියලා. irregular pattern එකේදී අපිට කරන්න වෙන්නේ 6 minute 6 second තත්පර 6ක ECG strip එකක් කරන් ඒ තත්පර 6 ඇතුළත තියෙන QRS complex සංඛ්‍යාව ගණන් කරලා ඉවරලා 10න් වැඩි කරලා rate එක ගන්න. එතකොට අපි දැන් rate එක ගැන කතා කරා. ඊට පස්සේ rhythm එක අපි regular වෙන්න ඕන. ඊට පස්සේ axis එකේදී axis එක ගැන කතා කරනවා. අපි දන්නවා අපි කලින් කතා කරා අපේ ගතිකරේ විදිහට වැඩ කරන්නේ මෙන්න මේ SA node එක. එතකොට SA node එකෙන් ඇතිවෙන impulse එක තමයි AV node එකට ඇවිල්ලා bundle of his සරහා bundle branch වලට දෙකට බෙදලා left and right වලට ගිහිල්ලා වෙලා තවදුරටත් ඒවා බෙදලා bundle branch Purkinje fiber ඔස්සේ මෙන්න මේ cardiac myocyte cell වලට දෙනවා myocardium එකේ තියෙන. එතකොට ඔය නිසා ඇතිවෙන depolarization එක නිසා තමයි මේ ECG patterns එන්නේ. එතකොට ඔය ඇතිවෙන depolarization වීම නිසා ඇතිවෙන වෙනස්කම් තමයි අපි ECG විදිහට හඳුනාගන්නේ කියලා කිව්වා. එතකොට cardiac axis එක කියලා කියන්නේ ඔන්න ඔය ඇතිවෙන electrical activity එකේ සම්ප්‍රයුක්ත දිශාව. එතකොට cardiac axis එක කියලා අපි ගන්නෙ මෙන්න මේ conductive pathway එකේ මෙන්න මේ SA node එකෙන් ඇතිවෙන impulse එක ගමන් කරන සම්ප්‍රයුක්ත දිශාව. එතකොට සම්ප්‍රයුක්ත දිශාව මේක අපි වෙක්ටර් එකක් කියලා කියනවා. විශාලත්වය සහ මේක ඉලෙක්ට්‍රිකල් ඇක්ටිවිටි එකක්. එතකොට විශාලත්වය සහ දිශාවක් වෙනවා ගමන් කරනවා. ඔය විශාලත්වය සහ දිශාව සාමාන්‍ය නිරෝගී කෙනෙකුගේ අපි හරනම් කියනවා මෙන්න මේ ඔල්ලෝසු පිහිටීමක් ගත්තොත් එහෙම මේකේ 11.5 කියන පිහිටීමට අදාළව තමයි තියෙන්නේ කියලා. මෙන්න මේ පිහිටීමට ගැළපෙන විදිහට තමයි මෙන්න මේ 11.5 ඔල්ලෝසු කටු පිහිටනවා වගේ තමයි මෙන්න මේ නිරෝගී කෙනෙකුගේ cardiac axis එක තියෙන්න ඕන කියලා කියනවා. හේතුව තමයි right atrium එකේ දකුණු පැත්තට වෙන්න තමයි SA node එක පිහිටලා තියෙන්නේ. ඊට පස්සේ ventricle ගත්තාම වම් පැත්තේ ventricle වල muscle mass එක වැඩි. ඒක නිසා මේ පැත්තට වැඩි සෛල ප්‍රමාණයක් පිහිටලා තියෙන නිසා මේ පැත්තේ සෛල depolarization එක වැඩි නිසා වැඩි වෙනසක් වෙන නිසා මෙන්න මේ cardiac vector එක මෙන්න මේ දිශාවට මෙන්න මේ ඔලෝසු එක 11.5 විදිහට කටු පිහිටන දිශාවට මෙන්න මේ පිහිටීමේ තියනවා වගේ මෙන්න මේ cardiac axis එක තියනවා කියලා කියනවා. එතකොට cardiac axis එක වෙනස් වෙන්න පුළුවන්. එකක් තමයි මේක මේ පැත්තට යනවා. ඒ කියන්නේ වම් පැත්තට deviate වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ පැත්තට යනවා right පැත්තට deviate වෙන්න පුළුවන්. එතකොට මේ පැත්තට આવොත් කියනවා right axis deviation එකක් කියලා. මේ පැත්තට අපි ගියොත් කියනවා left axis deviation එකක් කියලා. මෙන්න මේක තමයි අපි කියන්නේ left axis deviation එක කියලා. මේ පැත්තට આવොත් මෙන්න මේක තමයි කියන්නේ right axis deviation එක කියලා. එතකොට මෙන්න මේක අංශක අණුවේ කොටස් වලින් බෙද්දොත් මෙන්න මේ පැත්තටම සම්පූර්ණයෙන් ගියොත් මේක extreme right axis deviation එකක් කියලා කියනවා. එතකොට මේ axis deviation එක බලා ගන්න අපිට leads ගොඩක් ඕනේ නැහැ. අත්‍තරම අපි leads දෙකකින් මේක අපිට බලා ගන්න පුළුවන්. එතකොට අපි දන්නවා අපේ heart එකේ මේ පැත්ත බලනවා අපි lead 1 වලින් lateral part එකේ. එතකොට මේ පැත්ත බලන්න පුළුවන් අපිට lead 3 වලින්. මේ පැත්ත inferior පැත්ත බලනවා AV F වලින්. මේ inferior පැත්ත බලනවා lead 2 වලින්. එතකොට බලන්න මේ lead 2 පිහිටලා තියෙන්නේ මෙන්න මේ අපි cardiac axis එක තියෙන දිශාවටමයි. cardiac axis එකේ දිශාවට parallelව තමයි මේ lead 2 පිහිටන්නේ. මේ බලන්න cardiac axis එක තියෙන්නේ 11.5 කියන ඔරලෝසු කටු පිහිටීමට මත. එතකොට මෙන්න මේ conductive pathway එකට අදාළව මෙන්න මේ heart එකේ
අපි අපේ ඉම්පල්ස් එකේ එන ගමන් මාර්ගයට පැරලල්ව තමයි සමාන්තරව තමයි වෙන්නේ මේ ලීඩ් 2 එක තියෙන්නේ. අන්න ඒ නිසා තමයි අපි වෙන්නේ මේ ලීඩ් 2 කියන එක නා අපේ රිද්ම් ස්ට්‍රිප් එක විදිහට යූස් කරන්නේ. එතකොට අපේ රිද්ම් එකේ වෙනසක් තියෙනවද? රිද්ම් එක රෙගියුලර්ද ඉරෙගියුලර්ද බලන්න අපි ගොඩාක් වෙලාවට ලීඩ් 2 තමයි රිද්ම් ස්ට්‍රිප් එක විදිහට ගන්න. ඒකට හේතුව මෙන්න මේ කාඩියක් ඇක්සිස් එකට පැරලල් තමයි මේ ලීඩ් 2 තියෙන්නේ. එතකොට මම කිව්වා අයින් තමයි ට්‍රයැන්ගියුලර් එක ගැන අපි කතා කරද්දී කිව්වා හાર્ට් එකේ විභවය ශූන්‍ය කරලා අපි යම්කිසි ඩිරෙක්ෂන් වලින් අපි යූස් කරනවා. එතකොට ඒ ගන්න ලීඩ්ස් පොසිටිව් කරපුවාම හાર્ට් එකට සාපේක්ෂව මේ ලීඩ්ස් වල පොසිටිව් ලීඩ් එකක් දුන්නාම ඒක කරන්ට් එක ලීඩ්ස් වල ඩිරෙක්ෂන් එක තියෙන්නේ ඒ දිශාවට කියලා. එතකොට හાર્ට් එකේ ඉඳලා මේ දිශාවට තමයි L1 තියෙන්නේ. මේ පහළට තමයි මෙන්න මේ L2 AVF L3 කියන මෙන්න මේ ඉන්ෆීරියර් ලීඩ්ස් වල ඩිරෙක්ෂන් තියෙනවා. එතකොට හැබැයි මේ ලීඩ්ස් මේ හાર્ට් එක දිහා බලන්නේ මෙන්න මේ පැත්තේ ඉඳලා මේ පැත්ත තමයි හાર્ට් එකේ බලන්නේ. ඉන්ෆීරියර් පැත්ත තමයි හાર્ට් එකේ බලන්නේ මෙයාලා. මෙයා බලන්නේ හાર્ට් එකේ ලැටරල් පැත්ත. මේ පැත්තේ ඉඳලා තමයි යා හાર્ට් එක දිහා බලන්නේ. එතකොට ඩිරෙක්ෂන් එක තියෙන්නේ ඉලෙක්ට්‍රිකල් ඇක්ටිවිටි එකේ ඩිරෙක්ෂන් එක තියෙන්නේ මේ පැත්තට. එතකොට මේ පැත්තෙන් ඇති වෙන ඉම්පල්ස් එක SA නෝඩ් එකෙන් ඇති වෙනකොට එයා යන්නේ මෙන්න මේ ගමන් මාර්ගේ. මේ පැත්තේ ඉඳලා මෙහෙට ගිහින් ඔහොම තමයි යන්නේ. එතකොට මේ බලන්න මෙයාගේ ඩිරෙක්ෂන් එක මෙහෙටක් තියෙනවා. මෙහෙටක් තියෙනවා. හැබැයි මේ සම්ප්‍රයුක්තිය දෙන්නේ මෙන්න මේ දිශාවට. සම්ප්‍රයුක්තිය ගැන තමයි අපි කතා කරන්නේ. වෙක්ටර් එක තමයි කතා කරන්නේ මේකේ. ටික කියන්නේ මෙයාගේ දිශාව සහ විශාලත්වයක් තියෙන නිසා දෛශිකයක් විදිහට අපි ඒක සලකනවා. එතකොට මේ සම්ප්‍රයුක්ත දෛශිකය ගැන තමයි අපි කතා කරන්නේ. එතකොට මේ දිශාවට තමයි තියෙන්නේ. එතකොට මේගොල්ලොන්ට මෙයාව පේන්නේ මේ විදිහට මේ පොසිටිව් ඉලෙක්ට්‍රෝඩ් දිශාවට ඒගොල්ලොන්ගේ ඉලෙක්ට්‍රිකල් ඇක්ටිවිටි එක තියෙන දිශාවට වෙන හින්දා මේගොල්ලොන්ගේ පොසිටිව් රිෆ්ලෙක්ෂන් තමයි තියෙන්නේ. එයාටත් මේක විභේදනය කරලා ගන්න පුළුවන් පොසිටිව් එකක් විදිහට. එතකොට අපිට ඇත්තටම ඇක්සිස් එකේ ඩීවියේෂන් වෙනවා කියන්නේ එක්ක මේ පැත්තට ගිහිලා තියෙනවා. එහෙම නැත්නම් මේ පැත්තට ගිහිලා තියෙනවා. එහෙම වෙන්න හේතුව එක්ක මෙන්න මේ රයිට් සයිඩ් එකේ තියෙන මයෝකාඩියම් එකේ සෛල ප්‍රමාණය වැඩි වෙලා ඒක හයිපර්ට්‍රොපි වෙලා තියෙනවා. එහෙම නැත්නම් ලෙෆ්ට් සයිඩ් එකේ තියෙන මයෝකාඩියම් එකේ සෛල ප්‍රමාණය වෙලා මේ පැත්ත හයිපර්ට්‍රොපි වෙලා. ඔක තමයි හේතුව වෙන්න ඕන මේ ඇක්සිස් ඩීවියේෂන් එකට. ඒක වෙනවා නම් අපිට අඳුනා ගන්න පුළුවන් මෙන්න මේ ඉන්ෆීරියර් ලීඩ් එකක් හරි ලැටරල් ලීඩ් එකක් එක්ක අපි කම්පෙයාර් කරලා බලපුවම අපිට හොයාගන්න පුළුවන් මේක මොකද්ද වෙලා තියෙන්නේ කියලා. අපි ගමු දැනට L1 එකයි. මෙතනින් AVF එකයි ගමු. එතකොට මෙන්න බලන්න මේ ඇක්සිස් එක මේ නිවැරදි ගමන් මාර්ගයේම ආවොත් ඉම්පල්ස් එක නිවැරදි ගමන් මාර්ගයේම ආවොත් අපි බලාපොරොත්තු වෙන කාඩියක් ඇක්සිස් එක තිබුණොත් මෙයාගේ කිසි ඩීවියේෂන් එකක් උනේ නැත්නම් AVF වලට පේන්නේ එයාගේ දිශාවට මේ ඉම්පල්ස් එක එනවා වගේ. එතකොට AVF එක්කෙනාගේ මේක පොසිටිව් එකක් තමයි රිෆ්ලෙක්ෂන් එක. AVF එක්කෙනාගේ පොසිටිව් රිෆ්ලෙක්ෂන් එකක් තමයි තියෙන්නේ. මේක පොසිටිව් රිෆ්ලෙක්ෂන් එකක් තියෙනවා. ඒ වගේම තමයි L1ටත්. L1ටත් පේන්නේ මේ පැත්තට එනවා. ඒකේ විභේදන කොටසක් ගත්තොත් ඒක පොසිටිව් විදිහට එයාට දකින්න පුළුවන්. එයාගේ දිශාවට එනවා වගේ දකින්න පුළුවන්. එතකොට L1 වලත් පොසිටිව් රිෆ්ලෙක්ෂන් එකක් තමයි තියෙන්නේ. එතකොට මේ L1 වලත් AVF වල දෙකේම පොසිටිව් රිෆ්ලෙක්ෂන් එකක් නම් තියෙන්නේ. අපිට මේකට ප්‍රොමිනන්ට් වේව් එකක් වෙන R වේව් එක ගන්න පුළුවන්. QRS කම්ප්ලෙක්ස් එක ගන්න පුළුවන්. මේ කම්පෙයාර් කිරීම කරන්න. එතකොට QRS කම්ප්ලෙක්ෂන් එක මේ කම්ප්ලෙක්ස් එක මේ විදිහට දෙකේම පොසිටිව් නම් අපිට මේක normal cardiac axis එක කියලා normal cardiac axis එකේ තියෙනවා කියලා කියන්න පුළුවන්. ඒ වගේම බලන්න මේක මේ විදිහට deviate වුණොත් බලන්න වෙන්න මේ AVF එක නම් මේ පල්ලෙහා ඉඳලා බලනකොට එයාගෙන් ඉවතට තමයි මේ axis cardiac axis එක තියෙන්නේ. එයාගෙන් ඉවතට තමයි මේ සම්ප්‍රයුක්තය ගමන් කරන්නේ මේ ඉම්පල්ස් එකේ සම්ප්‍රයුක්තය එයාගෙන් ඉවතට යන්නේ. එතකොට AVF වල මොකද වෙන්නේ? නෙගටිව් රිෆ්ලෙක්ෂන් එකක් තමයි එන්නේ. AVF වල රිෆ්ලෙක්ෂන් එක නෙගටිව්. හැබැයි මෙයා මේ පැත්තට යනකොට මේකේ සම්ප්‍රයුක්තයෙන් කොටසක් මේ L1 වලට පේනවා පොසිටිව් විදිහට. මේ පැත්තට යනවා කියන්නේ මේ පැත්තට විභේදනය කරන්න පුළුවන්, මේ පැත්තට විභේදනය කරන්න පුළුවන්. අංශ ගණනකින් විභේදනය කරද්දී මේකෙන් කොටසක් මේ පැත්තට විභේදනය කරනවා, කොටසක් මේ පැත්තට. එතකොට මේ පැත්තට විභේදනය කොටස මෙයාට පොසිටිව් විදිහට දකින්න පුළුවන්. එතකොට L1 වල පොසිටිව් රිෆ්ලෙක්ෂන් එකක් එනවා. එතකොට මේක පොසිටිව් වෙනවා. එතකොට L1 වල පොසිටිව් වෙලා මෙන්න මේ ඉන්ෆීරියර් ලීඩ්ස් එකක් නෙගටිව් වුණොත් අපිට කියන්න පුළුවන් ඒක left axis deviation එකක් කියලා.
left axis deviation එකක් අපිට හරියම පහසු හොයා ගන්න බලන්න L1 එක බලන්න L1 එකේ positive වෙනවා. එහෙම නැත්නම් AVL එක positive වෙනවා. ඒ අතරේ මෙන්න මේ පැත්තේ තියෙන inferior leads negative වෙනවා. ඔය වගේම තමයි මෙයා right axis deviation එකේදී මේ බලන්න right axis deviation එක වෙනකොට මෙයාගේ impulse එකේ සම්ප්‍රයුක්තය මේ පැත්තට තියෙනවා. එතකොට මෙයා මේ පැත්තට යනකොට මේ පැත්තට විභේදනය කරන්න බෑ. මේ පැත්තේ ඉඳන් බලන්න මේ L1ට පේන්නේ එයාගෙන් ඉවතට යනවා වගේ. එතකොට එයාට අනිවාර්යයෙන්ම negative reflection එකක් තමයි මෙයාට වෙන්නේ. මෙයාට අනිවාර්යෙන් negative reflection එකක් එනවා. ඒ වෙලාවේ හැබැයි කොටසක් මේ පැත්තට මේ පැත්තට විභේදනය කරපුවාම මේක දෛශික නිසා මේ AVF-ට positive එකක් එන්න පුළුවන්. positive reflection එකක් එන්න පුළුවන්. එතකොට මෙන්න මේ lateral leads වල negative deflection එකකුයි inferior leads වල positive deflection එකකුයි આવොත් අපි කියනවා ඒක right axis deviation එකක් කියලා. ඊට පස්සේ මේ අවස්ථාව බලන්න. මේ අවස්ථාව මම රතු පාටින් ලකුණු කරන්න. මේ අවස්ථාව මෙන්න මේ එන impulse එක මෙන්න මේ පැත්තට තමයි මේ impulse එකේ සම්ප්‍රයුක්තය පිහිටලා තියෙන්නේ. මොන විදිහට හරි heart එකේ ගිහලා සම්ප්‍රයුක්තය මේ පැත්තට පිහිටලා තියෙනවා. සම්ප්‍රයුක්තය ওই පැත්තට පිහිටනකොට මෙන්න මේ පැත්තේ යට ඉඳලා බලන ඉන්න AVF-ට පේන්නේ එයාගෙන් ඉවතට තමයි මේ impulse එක යන්නේ. එතකොට මොකද වෙන්නේ? මෙන්න මේ AVF lead එකට පේන්නේ negative deflection එකක්. ඊට පස්සේ මෙතන තියෙන lateral lead එක. එයාට පේන්නේ එයාගෙන් ඉවතට යන එකක්. එයාට අනුතරම මේකේ විභේදන කොටසක්වත් හම්බෙන්නේ නැහැ. එතකොට සම්පූර්ණයෙන් එයාගෙනුත් ඉවතට යනවා වගේ තමයි දකින්නේ. එතකොට මෙයාට තියෙන්නේ negative deflection එක. එතකොට බලන්න මෙන්න මේ අවස්ථා දෙකේදී මේ කියන්නේ lateral leads වලයි inferior leads වලයි හැම එකමදීම negative deflection නම් තියෙන්නේ permanent wave එක. ඒක අපි කියනවා extreme right axis deviation එක. සම්පූර්ණයෙන්ම මෙයාගේ axis එක දකුණට deviate වෙලා. ඉතින් මේ වගේ දේවල් වෙන්න පුළුවන් right atrium right ventricular hypertrophy එක නිසා. එහෙම එකක් වෙන්න පුළුවන්. එකක් තමයි කොහොපල්මනාල එකක් තියෙනවා නම් ඒ කියන්නේ දීර්ඝකාලීනව තියෙන අපි කියනවා පෙනහළු රෝග නිසා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ pulmonary hypertension නිසා වෙන්න පුළුවන්. pulmonary stenosis නිසා වෙන්න පුළුවන්. ඊට පස්සේ tricuspid valve incompetence එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් hypertrophic cardiomyopathy වගේ ලෙඩක් නිසා මේ පැත්ත ඝන වීමක් නිසා ඔය ප්‍රශ්න එන්න පුළුවන්. ඔය වගේම තමයි right side එකේ hypertrophy එකක් වෙන්න පුළුවන්. systemic hypertension ඒ කියන්නේ ගොඩාක් කාලයක් තියෙන අධිරුධිර පීඩනය නිසා මෙන්න මේ බිත්ති ඝන කම් වීමක් සිද්ධ වෙන්න පුළුවන්. එහෙම වුණොත් right axis deviation එකක් වෙනවා. left axis deviation එකක් වෙනවා. ඒ වගේම aortic valve stenosis ඊට පස්සේ mitral valve incompetence එකක්. ඒ වගේම hypertrophic cardiomyopathy වගේ ඔන්න වගේ ලෙඩ නිසා මේ left side එක hypertrophy වුණොත් left axis deviation එකක් එනවා. ඒ වගේම තමයි සමහර physical condition එක නිසාත් මේ right axis deviation එක left axis deviation එක වෙන්න පුළුවන්. ඒ කියන්නේ children අයගේ ඊට පස්සේ මේ pregnancy අයගේ ඊට පස්සේ ascites තියෙන අයගේ මෙන්න මේ axis deviation එක වෙනස් වෙන්න පුළුවන්. එතකොට මෙන්න මේ ටික තමයි axis deviation එකට හරිම ලේසි වැදගත් වෙන්නේ. අපිට බලන්න ඕනේ එක්කෝ lateral lead එකක් එක්ක මෙන්න මේ inferior leads එක්ක මේ prominent wave එකක් කොහොමද reflection එක deflection එක වෙනස් වෙලා තියෙන්නේ කියලා බලා ගන්න. එතකොට අපිට බලන්න පුළුවන් කොහොමද මේ cardiac axis එක deviation වෙන්නේ කියලා. එතකොට මම හිතනවා දැන් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති cardiac axis එක කොහොමද අපි deviate වෙලා තියෙන්නේ කියලා හොයාගන්න. එතකොට හරිම ලේසි. මෙන්න මේ ඔල්ලෝසු කටු පිහිටීමට අනුව තමයි සාමාන්‍ය rhythm එක තියෙන්න ඕනේ. මෙන්න මේ line එක. මේක තමයි cardiac axis එක තියෙන්න ඕන දිශාව. එතකොට මේක තමයි අපි ඔය cardiac axis එක කියලා කියන්නේ. මෙතනින් එහාට ගියොත් අපි ගන්නවා left axis deviation එක. මේ පැත්තට આવොත් අපි කියනවා right axis deviation එක කියලා. right axis deviation එකක් left axis deviation එකක් තියෙන එක හොයාගන්න එක හරිම වැදගත්. මොකද මේ heart එකේ අපිට ඊළඟට එන ප්‍රශ්න අපිට හඳුනා ගන්න වෙනවා. මොකෝ
සමහර වෙලාවට සමහරක් ඩ්‍රග්ස් පටන් ගන්න මෙන්න මේ ඇක්සිස් ඩීවියේෂන් එක නිසා ඊට පස්සේ එන ප්‍රශ්න අපිට විසඳ ගන්න නම් මේක අපි කලින් හඳුනා ගැනීමක් කරගන්න පුළුවන් වෙනවා. එතකොට ඒකට අපිට ලේසියෙන්ම මෙන්න මේ ECG හරහා ඒ හඳුනා ගැනීම කරගන්න පුළුවන්. ඉතින් මේක හරිම වැදගත් වෙනවා ඇක්සිස් ඩීවියේෂන් එකක් දැනගන්න. එතකොට අපි ECG එකක් කියවනකොට රේට් එක, රිද්ම් එක, ඇක්සිස් ඩීවියේෂන් එක ඊට පස්සේ තමයි waves වල abnormalities බලන්න ඕන. අපි ඊළඟට බලමු waves වල abnormalities කොහොමද අපි හඳුනගන්නේ කියලා.